හරි. හැමෝටම සුබ දවසක් වේවා. අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ට්‍රේඩර් කෙනෙකුට අනිවාර්යයෙන්ම වැදගත් වෙන වීඩියෝ එකක්. පැහැදිලිද? මේක ඇත්තටම ගොඩක් වැදගත් වෙයි ඔයාලට. මොකද මේ ට්‍රේඩින් ජර්නි එකේ මේ මෙතෙක් කාලයක් මෙච්චර කාලයක් ඔයාලා මේ අරගෙන කරන ට්‍රේඩින් හරි විදිහට හරි ප්‍රොසෙස් එකත් එක්ක කොහොමද අපි මේක කරගෙන යන්නේ කියන එකට තමයි මම මේ වීඩියෝ එක අද හදලා තින්නේ. පැහැදිලිද? එතකොට මේකේ මම මුලින්ම මාතෘකාව විදිහට දාලා තියෙනවා how to trade like a business කියලා. පැහැදිලිද? කොහොමද අපි වෙළඳාමක් ව්‍යාපාරයක් ලෙස සලකන්නේ කියන දේ තමයි මම මේකෙදි කතා කරන්නේ. පැහැදිලිද? එතකොට මේක අනිවාර්යයෙන්ම ඉවර වෙනකම්ම බලන්න. මේක සම්පූර්ණ ඔයාගේ ට්‍රේඩින් ජර්නි එක අර දැන් ඉන්න තත්ත්වයට එක්ක වෙනස් අතකට හරවන්න උනත් පුළුවන් වෙන්න බැරි නෑ. පැහැදිලිද? ඒ නිසා අපි මුලින්ම වෙළඳාමක් කොහොමද ව්‍යාපාරයක් ලෙස සලකලා අපි කොහොමද මේකේ ඉස්සරහට අපි බිස්නස් එකක් විදිහට ඩෙවලොප් කරන්න කියන දේ තමයි මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. හරි. අපි ගත්තොත් එහෙම ගොඩක් ට්‍රේඩර්ස්ලා ගත්තොත් එහෙම මුලින්ම ඒ කියන්නේ කිසිම අයිඩියා එකක් නැහැ මොකක්ද අපි මේවා ට්‍රේඩ් කරන්නේ. එතකොට එයාලා ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක් ඕපන් කරනවා, උදේට නැගිටිනවා, ට්‍රේඩ් එකක් දානවා, ක්ලෝස් කරනවා. එතකොට ගොඩාක් දේවල් අර කිසිම ප්ලෑන් එකක්, කිසිම අරමුණක්, කිසිම ප්‍රොසෙස් එකක් නැතුව තමයි මේ කට්ටිය කරන්නේ. පැහැදිලිද? එතකොට එහෙම අර මාකට් එකේ අපි ප්‍රොසෙස් එකක් නැතුව කරද්දී අපේ කාලය ගත වෙනවා, අපිට වියදම් සිද්ධ වෙනවා, ඩේටා වැය වෙනවා. එතකොට කිසිම අරමුණක් නැතුව ප්‍රොසෙස් එකක් නැතුව කරද්දී අපේ කාලය ගත කිරීමක් වෙනවා. නමුත් ඒකට සරිලන අපිට අර මේ ප්‍රතිලාභයක් නැහැ. පැහැදිලිද? එතකොට අපි මුලින්ම කරන්න ඕනේ දේ තමයි මේ ට්‍රේඩින් කියන දේ ට්‍රේඩින් සහ බිස්නස් කියන දේ ඒකාබද්ධව කරලා කොහොමද අපි ට්‍රේඩ් ලයික් අ බිස්නස් කියන කැටගරියට එකතු කරන්න කියලා තමයි මම අද කතා කරන්නේ. පැහැදිලිද? එතකොට අපි මුලින්ම ගත්තොත් එහෙම අපිට මුලින්ම හිතන්න උදාහරණයක් විදිහට ඔයාලා හෝටලයක් හරි මොකක් හරි රෙස්ටොරන්ට් එකක් හරි මුලින්ම ඕපන් කරනවා. පැහැදිලිද? මොකක් හරි රෙස්ටොරන්ට් එකක් මොකක් හරි ඕපන් කරනවා. එතකොට ඔයාලා බලන දෙයක් තමයි මේ රෙස්ටොරන්ට් එක ඕපන් කරන්නේ කොහෙද? එතකොට මේ රෙස්ටොරන්ට් එකේ මොන දේවල්ද අපි විකුණන්නේ? මොන කෑම වර්ගද අපි විකුණන්නේ? එතකොට මේකෙදි මොන කස්ටමර්ස්ලටද අපි මේ රෙස්ටොරන්ට් එක ඕපන් කරන්නේ? එතකොට මේ රෙස්ටොරන්ට් එකට යන වියදම් මොනවද? එතකොට ඒවා තියෙන ප්ලේස් එක මොකද්ද? රෙස්ටොරන්ට් එක තියෙන ප්ලේස් එක මොකද්ද? ඒ වගේ ගොඩාක් දේවල් බලනවා අපි රෙස්ටොරන්ට් එකක් ඕපන් කරද්දි. පැහැදිලිද? ඒක ව්‍යාපාරයක්. එතකොට මේ ට්‍රේඩින් වලට මේ ට්‍රේඩ් ලයික් අ බිස්නස් කියන එකට කොහොමද අපි මේ බිස්නස් ට්‍රේඩින් කොහොමද අපි ඒකාබද්ධ කරන්නේ ව්‍යාපාරයක් විදියට කියන දේ තමයි මෙතනදී මම පැහැදිලි කරන්න හදන්නේ කරුණු තුනක් යටතේ. පැහැදිලිද? කරුණු තුනක් යටතේ අද මම ඔයාලට පැහැදිලි කරනවා මේ ට්‍රේඩ් ලයික් අ බිස්නස් කියන එක. එතකොට අපි ගත්තොත් එහෙම අපි වෙළඳාම ව්‍යාපාරයක් ලෙස සලකන්නේ කෙසේද කියලා ගත්තොත් පළවෙනි කාරණාව තමයි have a business plan. ඒ කියන්නේ අපිට ව්‍යාපාර සැලැස්මක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. පැහැදිලිද? ව්‍යාපාර සැලැස්මක් අපිට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. දෙවැනි කාරණාව තමයි track your trading progress. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලගේ වෙළඳාම ප්‍රගතිය අනිවාර්යයෙන්ම නිරීක්ෂණය කරන්න ඕනේ. අපේ වෙළඳාමේ ප්‍රගතිය අපි අනිවාර්යයෙන්ම නිරීක්ෂණය කරන්න ඕනේ. පැහැදිලිද? තුන්වෙනි කාරණාව තමයි have a process and structure. ඒ කියන්නේ ක්‍රියාවලියක් සහ ව්‍යුහයක් අපිට අනිවාර්යයෙන්ම සකසා ගන්න අවශ්‍යයි. පැහැදිලිද? ක්‍රියාවලියක් සහ ව්‍යුහයක් අපිට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. පැහැදිලිද? එතකොට මේකේ පළවෙනි කාරණාව විදිහට මම පැහැදිලි කරනවා have a business plan කියලා. ඒ කියන්නේ ව්‍යාපාර සැලැස්මක් අපිට අවශ්‍ය වෙනවා කියලා. එතකොට අපි බලමු පොඩ්ඩක් මේ business plan එක. මොකද්ද මේ ව්‍යාපාර සැලැස්මක් විදිහට අපි මේකෙදි trade වලට ආදේශ කරලා අපිට ගන්න පුළුවන් දේවල් කියලා. එතකොට අපි මේකෙදි මම පළවෙනියටම දාලා තිනවා මේකේ what markets do I want to trade කියලා. පැහැදිලිද? එතකොට මේකෙදි පැහැදිලි කරන්නේ මොන මාකට් වලද අපි ට්‍රේඩ් කරන්න කියලා. පැහැදිලිද? එතකොට ඔයාලා මෙතෙක් කාලයක් ට්‍රේඩින් කරද්දී ඔයාලා ක්‍රිප්ටෝ කරන්න පුළුවන්, ෆොරෙක්ස් කරන්න පුළුවන්, ඉන්ඩෙක්ස් කරන්න පුළුවන්. එතකොට ඩෙරිව ගන්න පුළුවන්. එක එක විවිධ ඒ වගේ කරනවා. පැහැදිලිද? එතකොට ඒවා ෆොරෙක්ස් වෙන්න පුළුවන්, ක්‍රිප්ටෝ වෙන්න පුළුවන්, ක්‍රිප්ටෝ මාකට් එකෙන් ෆොරෙක්ස් මාකට් එකට මාරු වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ ගොඩාක් දේවල් වල ඔයාලා ට්‍රේඩ් කරනවා. නමුත් ඔයාලට අනිවාර්යයෙන්ම මොන මාකට් එකේද වෙළඳාම් කරන්න කියලා ඔයාලට අනිවාර්යයෙන්ම
අයිඩියා එකක් තියෙන්න ඕනේ. පැහැදිලිද? මොකද හිතන්න ඔයාලා ගිය අවුරුද්දේ ට්‍රේඩ් කරා ක්‍රිප්ටෝ, මේ අවුරුද්දේ ට්‍රේඩ් කරා ෆොරෙක්ස්, ලබන අවුරුද්දේ වෙන එකකට යනවා. එහෙම මාරු වෙලා බෑ. හරි අමාරු එක කරන්න ඒ කියන්නේ අපිට process එකක් හදා ගන්න ඕන නම් අපි මොන මාකට් එකේද ට්‍රේඩ් කරන්න කියලා අපි එක්ස්පීරියන්ස් කරලා තීරණය කරන්න ඕනේ. පැහැදිලිද? එතකොට කෙනෙකුට වෙන්න පුළුවන් ක්‍රිප්ටෝ මාකට් එක හොඳ, කෙනෙකුට වෙන්න පුළුවන් ෆොරෙක්ස් මාකට් එක හොඳ, තව කෙනෙකුට ඉන්ඩෙක්ස් වෙන්න පුළුවන්, තව කෙනෙකුට ස්ටොක් වෙන්න පුළුවන්, තව කෙනෙකුට ෂෙයා මාකට් එක වෙන්න පුළුවන්. පැහැදිලිද? එතකොට ඒ ඔක්කොම අපි එක දෙයක් අයිඩෙන්ටිෆයි කරගෙන අපි ඒ දේ වෙනුවෙන් වැඩ කරන්න ඕනේ. පැහැදිලිද? එතකොට දෙවනි කාරණාව තමයි what asset do I want to trade කියලා දිනවා. එතකොට කියන්නේ මොන asset වලද අපි trade කරන්නේ කියලා. පැහැදිලිද? එතකොට මොන asset වලද මොන asset class වලද අපි trade කරන්නේ කියලා අනිවාර්යයෙන්ම මේකෙදි තීරණය කරන්න ඕනේ. හිතන්න උදාහරණයක් විදිහට ඔයාලා forex market එකට එනවා. forex market එකට ආවොත් ඔයාලට පුළුවන් ෆොරෙක්ස් කරන්සි තියෙනවා. එතකොට ඉන්ඩෙක්ස් තියෙනවා, ස්ටොක්ස් තියෙනවා. එතකොට තව තියෙනවා ඉන්ට්‍රඩියස් තියෙනවා. එතකොට ඒ වගේ ඔයාලා යුරෝ USD ට්‍රේඩ් කරනවද? ගෝල්ඩ් එක ට්‍රේඩ් කරනවද? නැත්නම් ඔයාලා ස්ටොක් මාකට් එකේ ට්‍රේඩ් කරනවද? නැත්නම් පොඩි සුද්‍ර ප්‍රොජෙක්ට් තියෙනවා පොඩි ඒවා. එතකොට ඒ වගේ ට්‍රේඩ් කරනවද? ස්ටොක් වල මොනවද තියෙන ට්‍රේඩ් මොනවද? ඒ දේවල් ට්‍රේඩ් කරද්දී අනිවාර්යයෙන්ම අපිට අයිඩියා එකක් තියෙන්න ඕනේ. අපි ගෝල්ඩ් මාකට් එකේ ට්‍රේඩ් කරනවා නම් ගෝල්ඩ් මාකට් එක ගැන ලොකු අයිඩියා එකක් තියෙන්න ඕනේ. පැහැදිලිද? යුරෝ USD වල ට්‍රේඩ් කරනවා නම් ෆොරෙක්ස් මාකට් එක ට්‍රේඩ් කරනවා නම් කරන්සි පෙයා එක ට්‍රේඩ් කරනවා නම් අපිට ඒ ගැන ලොකු අවබෝධයක් තියෙන්න ඕන. පැහැදිලිද? අවබෝධයක් නැතුව ට්‍රේඩ් කරොත් යම්කිසි ගැටලුකාරී තත්ත්වවලට අපිට මුහුණ දෙන්න වෙනවා. පැහැදිලිද? ඒ නිසා අනිවාර්යයෙන්ම මොන ඇසට් වලද අපි ට්‍රේඩ් කරන්නේ? ඒවා කොහොමද අපි ප්‍රැක්ටිස් කරගන්නේ? කොහොමද අපි එක්ස්පීරියන්ස් කරන්නේ? එක්ස්පීරියන්ස් කරලා තමයි අපි ඒ ඇසට් වල අපි ට්‍රේඩ් කරන්නේ. පැහැදිලිද? ඊට අමතරව how much am I willing to trade with කියලා තියෙනවා. එතකොට කොපමණ මුදලක් අපි ට්‍රේඩින් වලට යොදවනවාද කියලා මේකෙදි සඳහන් කරලා තියෙනවා. පැහැදිලිද? ඔයාලා ගොඩක් අය දන්නේ නැහැ මෙතනදී කොච්චර මුදලක් අපි ට්‍රේඩින් වලට රිස්ක් කරන්න අවශ්‍යද කියලා. පැහැදිලිද? ඒකට මම උදාහරණයක් කියන්න. උදාහරණයක් විදිහට හිතන්න. ඔයාලා මේ වෙනකන් ජොබ් එකක් කරගෙන යනවා. ජොබ් එකෙන් මාසෙට හිතන්න 50000 හෝ ලක්ෂයක්. ඒ කියන්නේ අපේ රටේ ගත්තොත් එහෙම ලොකු සැලරිස් වලට ජොබ්ස් අඩුයිනේ. එතකොට සාපේක්ෂව ගත්තොත් මාසෙකට 50ක් ලක්ෂයක් අතර වගේ සැලරිස් එන ජොබ් තමයි තියෙන්නේ. එතකොට ඔයාලා හිතන්න මාසෙකට 50000ක් එනවා නම් ඔයාලා මෙතෙන්ද සාමාන්‍යයෙන් අපි ඩොලර් වලින් ගත්තොත් එහෙම අපි මුලින්ම ඩොලර් 500කින් ස්ටාර්ට් කරනවා කියලා 5000කින් ස්ටාර්ට් කරන කෙනෙක් ඉන්නවා කියනවා. හැබැයි ඔයාලා සම්පූර්ණ අර අතේ තියෙන මුදල් මේකට යොදවන්න එපා. පැහැදිලිද? ඒ කියන්නේ ඔයාලා ජොබ් එකක් කරනවා නම් හෝ තියෙන මුදල් ඔක්කොම මේකට යොදවන්න එපා. පැහැදිලිද? හේතුව තමයි ඔයාලා ඒක කොටස් වශයෙන් බෙදාගෙන ජොබ් එකක් කරනවා නම් පොඩි කොටසක් ආයෝජනයක් විදියට හදාගෙන ඔයාලා ඒක වෙනුවෙන් පොඩි කොටසක් ඉතුරු කරන්න. ට්‍රේඩින් වෙනුවෙන්. මොකද මේක මම බිගිනර්ස්ලට සහ එක්ස්පීරියන්ස් තියෙන ට්‍රේඩර්ස්ලටත් එක්ක තමයි පැහැදිලි කරන්නේ. එතකොට පොඩි කොටස් වශයෙන් අපි කඩාගෙන අපි එකතු කරගෙන ඉතුරු කරගෙන අපි ෆන්ඩ් එකක් හදන්න පුළුවන්. පැහැදිලිද? එකපාරට අපි අනිවාර්යයෙන්ම මේ ට්‍රේඩ් ඒ කියන්නේ සම්පූර්ණ ලොකු කැපිටල් එකකින් ට්‍රේඩ් කරද්දී ලොකු ගැටලු වලට සමහර අවස්ථාවල මුහුණ දෙන්න සිද්ධ වෙනවා අලුත් ට්‍රේඩර්ස්ලට, බිගිනර්ස්ලට. පැහැදිලිද? එතකොට ඒ විදිහට ඔයාලා කොපමණ මුදලකින් ස්ටාර්ට් කරනවද කියලා ඔයාලා තීරණය කරන්න ඕනේ. ඔයාලගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක. පැහැදිලිද? ඊට අමතරව හතරවෙනි කාරණාව තමයි එක් වෙළඳාමකට අපි කොච්චර ප්‍රමාණයක් රිස්ක් කරනවද කියලා. how much will I risk per trade කියලා තියෙනවා. පැහැදිලිද? එතකොට මේක අනිවාර්යයෙන්ම වැදගත්ම දෙයක්. මොකද මේ දේ තේරුම් ගන්නේ නැති ගොඩක් පිරිස ඉන්නවා. එතකොට trade like a business නෙමෙයි. trade like a gambling වගේ තමයි මෙතනදී වෙන්නේ. පැහැදිලිද? ඒ නිසා මට කියන්න තියෙනවා මේක ඔයාගේ trading journey එකට අනිවාර්යයෙන්ම වැදගත්ම point එකක්. පැහැදිලිද? how much will I risk per trade කියලා තියෙනවානේ. එක් වෙළඳාමකට අපි trade එක්ක වෙළඳාමකට අපි රිස්ක් කරන්න ඕනේ කොපමණ මුදලක්ද කියලා තියෙනවා. එතකොට අපි අනිවාර්යයෙන්ම බිගිනර්ස් කෙනෙක් නම් එක් වෙළඳාමකට අපි යම්කිසි ස්ථාවර ගාණක් 100% විදිහට එක් වෙළඳාමකට අපි රිස්ක් කරන්න අවශ්‍යයි. උදාහරණයක් විදිහට හිතන්න ඔයා ගාව ඩොලර් 1000ක account එකක් තියෙනවා නම් ඔයා 100ට 1 හෝ 100ට 2 රීතිය පිළිපදින්න. 100ට 1 මම රෙකමන්ඩ් කරන්නේ 100ට 1 0.5 ඒ වගේ ප්‍රසන්ටේජ් එකකින් අපිට 100% විදියට ට්‍රේඩ් මේක කරද්දී අපිට මේ බිස්නස් එකේ ගොඩක් කාලයක් රැඳිලා ඉන්න අවස්ථාව සැලසෙනවා.
පැහැදිලිද? මොකද හේතුව තමයි ඔයාගේ account එක පුපුරවා හරිනවා කියන්නේ wash කරනවා. පැහැදිලිද? මොකද මේ risk කරන දේත් එක්ක තමයි ඔයා තීරණය කරන්නේ මේකේ දීර්ඝ කාලයක් මේ market එකේ ඉන්නවද කියලා. පැහැදිලිද? ඔයා ඉදිරියටත් මේ business එකේ ඉන්නවද කියලා තීරණය කරන්නේ මෙතනදී. ඒ නිසා අනිවාර්යෙන්ම ඩොලර් 1000ක් විතර account එකක් තියෙනවා නම් උදාහරණයක් විදිහට ඩොලර් 10ක් risk කරන්න පුළුවන්. එක trade එකකට 10ක් risk කරන්න පුළුවන්. එතකොට ඔයා ඒ trade එකට 10ක් risk කරොත් ඔයාගේ SL එක වැදුනොත් අනිවාර්යෙන්ම 10න් ඔයා නතර වෙනවා. පැහැදිලිද? ඔයාට එක trade එකකට 100.5ක් risk කරන්න පුළුවන්. ඩොලර් 0.5ක් එතකොට ඩොලර් 5ක් risk කරනවා. එතකොට ඔයාට පුළුවන් ඒ SL එක වැදුනොත් එතනින් නතර වෙනවා. එතනින් එහාට යන්නේ නැහැ. ඔයාගේ account එක wash වෙන්නේ නැහැ. blast වෙන්නේ නැහැ. පැහැදිලිද? ඒ නිසා මං කියන්නේ මේ how much ඒ කියන්නේ අපිට කොපමණ මුදලක් මේක risk කරනවද එක trade එකකට කියන දේ ඔයා අනිවාර්යෙන්ම තීරණය කරන්න ඕනේ. ඒ කොපම එක trade එකකට risk කරන ප්‍රමාණය ඔයා consistency තියාගෙන යන එකත් ඔයාගේ වැඩක්. පැහැදිලිද? හිතන්න පළවෙනි trade එකට 100ට එකක් risk කරනවා, දෙවෙනි එකට 100ට දෙකක් risk කරනවා, තුන්වෙනි trade එකට 100ට තුනක්, හතරවෙනි trade එකට 100.5. ඒ විදිහට වෙනස් percentage වලින් අපි වෙනස් ආකාරයෙන් risk කරොත් ඔයාගේ result එකත් consistency නැති වෙනවා. මේක consistent යන්න ඕනේ long term business එකක් විදියට. පැහැදිලිද? එතකොට අපි මේ risk කරන ප්‍රමාණය අනිවාර්යයෙන්ම වැදගත් අපේ මේකේ දිගු කාලීනව ස්ථාවරත්වය සඳහා. ඔයාලා මේ මාකට් එකේ රැඳිලා ඉන්නවද නැද්ද කියන දේත් මේකෙදි තීරණය වෙනවා. මොකද ඔයාලට account එකක් හදිස්සියේ නැති වුණොත් මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාලට trading එපා වෙනවා. එක දවසට මෙච්චර ප්‍රමාණයක් මම loss වුණා කියනවා. එක දවසට මෙච්චර ප්‍රමාණයක් මම නැති කරගත්තා. account එක wash වුණා. ඒ වගේ ගැටලු කාරණා ගොඩකට ඔයාලා මුහුණ දෙන අවස්ථා තියෙනවා සමහර වෙලාවට. ඒ නිසා මට කියන්න තියෙන්නේ එතනදී ඔයාලා ගොඩක් වැදගත් විදියට ඒක තේරුම් ගන්න ඕනේ. පැහැදිලිද? ඊළඟ කාරණාව තමයි ඔයාලට තියෙන්න ඕනේ strategy. What does my strategy look trade කියලා දෙනවා. එතකොට ඒකෙදි කියන්නේ මොන strategy එකෙන්ද අපි මේ game එක play කරන්න කියලා. මේ market එකේ අපි මොන strategy එකෙන්ද අපි ඉන්නේ කියලා. පැහැදිලිද? එතනදී strategy කිව්වහම අදහස් කිහිපයක් තියෙනවා. මම මේ පැහැදිලි කරන්නේ උදාහරණයක් විදිහට හිතන්න ඔයා swing trader කෙනෙක් කියලා. swing trader කෙනෙක් නම් ඔයා සතිය දෙක තුන market එකේ trade hold කරනවා. උදාහරණයක් විදිහට හිතන්න ඔයා day trader කෙනෙක් කියලා, intraday trader කෙනෙක් කියලා. ඔයා එතකොට පැයයි දෙකයි තුනයි ඒ විදිහට ඔයාලා දවසයි දෙකයි මාකට් එකේ trade එකක් hold කරනවා. පැය 24ක් ඇතුළත trade එක hold කරලා close කරනවා. උදාහරණයක් විදිහට හිතන්න ඔයා scalper කෙනෙක් කියලා. ඔයාට විනාඩි 20යි 25යි යති මාකට් එකේ trade එකක් open කරනවා, close කරනවා. ඔයා එදා දවසේ වැඩ ටික ඉවර කරනවා. පැහැදිලිද? ඊට අමතරව positions trading කියලා තියෙනවා. එතකොට ඔයාලා මාස ගණන් positions විදියට ඔයාලට trade එකක් hold කරන්න පුළුවන්. ඒවා පවත්වාගෙන යන්න පුළුවන්. පැහැදිලිද? එතකොට ඒක ඔයාලගේ වර්ධනයට අනිවාර්යයෙන්ම බලපානවා. මොකද ඔයාලගේ edge එක හැදිලා තියෙන්න පුළුවන් එක්ක scalping වලට, එක්ක swing trading වලට, එක්ක day trading වලට, එක්ක position trading වලට. එතකොට ඔයාලා හිතන්න අද දවසේ ඔයාලා swing trade කරනවා, හෙට දවසේ ඔයාලා day trading කරනවා, ඊළඟ දවසේ ඔයාලා scalping කරනවා. එතකොට ඔයාලට හරි process එකක් නැහැ. මේක long term එකම strategy එකක් එක්ක අනිවාර්යයෙන්ම දිගටම continue කරගෙන යන consistency. පැහැදිලිද? එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ හැකියාව edge එක ඔයාලට අඳුරගන්න මම මොනවටද මෙතනදී දක්ෂ, මම මොනවටද මෙතනදී අදක්ෂ. පැහැදිලිද? ඒ වගේ edge එකක් හදාගෙන consistency daily පොඩි දේවල් කරන්න. ලොකු දේවල් අවශ්‍ය නැහැ. එකවර තියෙන තැනින් පටන් ගන්න, පොඩි විදියට පටන් ගන්න. හැබැයි ඔයා දිගට මේ දේ කරගෙන යද්දි ඔයාට ලොකු වෙනසක් දැනෙනවා. පැහැදිලිද? අපි ප්‍රධාන දෙවෙනි කාරණාව විදියට කතා කරනවා ඊළඟට track your trading progress කියන එක. පැහැදිලිද? ඒ කියන්නේ ඔබේ වෙළඳ ප්‍රගතිය නිරීක්ෂණය කරන්න කියලා තමයි මේකෙදි තියෙන්නේ. පැහැදිලිද? ඒ කියන්නේ අපේ තියෙන ප්‍රගතිය අපි බලන්න ඕනේ අනිවාර්යෙන්ම අපේ ප්‍රගතිය. පැහැදිලිද? මොකද හිතන්න උදාහරණයක් විදිහට බිස්නස් එකක් අපි කරනවා, මොකක් හරි බිස්නස් එකක් කරනවා කියලා 2022 ජනවාරි මාසේ අපි ගාව මොනවා හරි විකුණුවා කියලා අපි නෝට් කරනවා, ජර්නල් කරනවා. බිස්නස් වල ජර්නලින් ප්‍රොසෙස් එකක් තියෙනවා, ට්‍රැක් කරනවා මේ දේවල්. එතකොට එයාලා මේ දේවල් එක්ක තමයි ඉදිරි අනාගතයේ තීරණය කරන්නේ මොකක්ද අපි ඉදිරියට කරන්නේ. ලබන අවුරුද්දේ දෙසැම්බර් වලට මොනවද කරන්නේ? ලබන අවුරුද්දේ අප්‍රේල් අවුරුද්දට මොනවද අපි කරන්නේ? ලබන අවුරුද්දේ නත්තලට මොකද්ද කරන්නේ? ලබන අවුරුද්දේ වෙසක් එකට මොකද්ද කරන්නේ? ඒ වගේ කලින් ඩේටාත් එක්ක තමයි යාලා සංසන්දනය කරන්නේ. එතකොට
ඔයාලට මෙතනදි මම පැහැදිලි ගන්න track your trading progress කියන එකේදී ඔයාලට අනිවාර්යයෙන්ම data collect කරලා ඔයාලා journal කරන්න ඕනේ. පැහැදිලිද? ඔයාලා back test කරන්න ඕනේ. journaling process එක අනිවාර්යයෙන්ම වැදගත් process එකක්. එතකොට ඔයාලට මේ process එකට use කරන්න පුළුවන් Notion template කියලා තියෙනවා එකක්. Notion කියලා. එතකොට මේ Notion එකේ template එකක් ඒ කියන්නේ Notion එක ඔයාලට register වෙලා download කරගෙන ඒක ඇතුලේ template ටික හදාගෙන ඔයාලට පුළුවන් මේක අදම පටන් ගන්න. පැහැදිලිද? ඒක උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම හිතන්න ඔයාලා මොකක් හරි currency pair එක trade කරනවා නම් උදාහරණයක් විදිහට හිතන්න gold market එක 2023 ජනවාරි මාසේ 10 වෙනිදා මම buy trade එකක් ගත්තා long opportunity එකක් ගත්තා entry එක ගත්තේ මේ time එකේදී setup එක ඇවිල්ලා මොකක්ද entry model එක හරි ඒකේ screenshot එක download කරා දැම්මා back test එක ඊට පස්සේ forward testing එකක් හරි ඊට පස්සේ මොන time frame වලද අපි trade කරේ මොකක්ද ඒකේ stop loss size එක කීයද ඒකේ exit වුණ price එක කීයද ඒක TP hit වුණාද ඒක stop loss hit වුණාද ඊට පස්සේ profit and loss එක PNL එක කීයද ඔයාලගේ risk reward එක කීයද ඒ වගේ ජර්නල් කරන්න අනිවාර්යෙන්ම කරන්න ඔයාලා තාම කරන්නේ නැත්නම් අදම පටන් ගන්න මොකද මම මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මං කියන්නේ මම මේ දේවල් කරන්න පටන් ගත්ත දවසේ ඉඳලා මගේ අර grow එක ටිකෙන් ටික වැඩි වුණා ඇත්තම කතාව මම හිටිය විදිහත් එක්ක ඇත්තටම ටික ටික step by step අපි අප් වුණා එතකොට මම කියන්නේ මේක ලොකු වෙනසක් දැනෙනවා ඔයාලා උදාහරණයක් විදිහට මාසයක් සතියක් කරන්න සති දෙකක් කරන්න මාසයක් කරන්න මාස දෙකක් කරන්න බලන්න මාස 3කින් ඔයාලගේ growth එකක් නැද්ද කියලා අඩුපාඩු හදන්න ඔයා මම වුණත් වැරදි කරනවා සෑහෙන්න වැරදි කරනවා නමුත් ඒ වැරදි හදාගන්න note කරන්න emotion track කරන්න පැහැදිලිද එතකොට මේක අනිවාර්යයෙන්ම journaling process එක අනිවාර්යයෙන්ම ඔයාලා තව වෙනකම් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම කරන්න පටන් ගන්න අදම පටන් ගන්න හෙටට කල් දාන්න එපා අදම පටන් ගන්න මේ ජර්නලින් process එක ගොඩක් වැදගත් අනිවාර්යයෙන්ම ට්‍රේඩර් කෙනෙක් විදියට ඔයාලට trading like a business ව්‍යාපාරයක් විදියට මේක කරගෙන යන්න මේ ජර්නලින් process එක අනිවාර්යයෙන්ම වැදගත් පැහැදිලිද එතකොට මේකේ data ටික track කරන්න ඔක්කොම කරන්න back test කරන්න ඒ journal process එක කරන්න ඒකෙන් ඔයාලට ඉදිරියට ගන්න දේවල් තීරණය කරන්න පුළුවන් පැහැදිලිද අපි ප්‍රධාන තුන්වෙනි කාරණාව විදිහට එතකොට කතා කරනවා have a process and structure කියලා. පැහැදිලිද? එතකොට මේකෙදි මම පැහැදිලි කරන්නේ ක්‍රියාවලියක් සහ ව්‍යුහයක් සකසා ගන්න කියලා. පැහැදිලිද? ක්‍රියාවලියක් සහ ව්‍යුහයක් අපිට අනිවාර්යෙන්ම තියෙන්න ඕනෙමයි. පැහැදිලිද? එතකොට මේකට බලපානවා discipline. එතකොට habits. එතකොට අපි විනය කියන දේ. එතකොට අපිට පුරුදු මේ හැම දෙයක්ම මෙතනදී බලපානවා. මොකද ඔයා උදේ පාන්දර 5ට නැගිටිනවා නම් ඔයා දිගටම මේ පාන්දර 5ට නැගිටලා වැඩ ටික හරි විදිහට කරන්න. සමහර දවස්වල ට්‍රේඩ් මාකට් එකට එන්නේ ඔයා chart එකක් බලන්නේ ඊළඟ දවසේ එනවා ඔන්න දකිද්දි ට්‍රේඩ් එකක් ගන්න. ඒ දේවල් කරන්න එපා. මෙතනදී කියන්නේ process එකක් හදාගන්න. ඔයා සති අන්තයට දාගන්න මේක review කරන්න. මම කිව්වා අර journaling process එක සති අන්තයේ review කරන්න. මම මේ සතියේ මෙච්චර දේවල් කරා. මම මේ සතියේ මෙහෙම එන්ට්‍රි ගත්තා මම මේක වැරදුනා ඒ විදිහට සතියට එකද සතිය ගාන එක කරපුවාම මාසෙට 4 වතාවක් වෙනවා මාසයකට බලන්න පුළුවන් ඔයාගේ monthly growth එක පැහැදිලිද monthly බලන්න පුළුවන් ඔයා growth වෙලාද loss වෙලාද මොනවද වෙලා තියෙන්නේ කියලා ඊට අමතරව ඔයාට පුළුවන් කාර්තුමේ වශයෙන් අවුරුද්දකට කාර්තු 4ක් තියෙනවා එතකොට පළවෙනි කාර්තුවේ මම කොච්චර හොඳට කරලා තියෙනවද දෙවෙනි කාර්තුවේ මම කොච්චර හොඳට කරලා තියෙනවද තුන්වෙනි කාර්තුවේ මම කොච්චර හොඳට කරලා තියෙනවද ඒ වගේ ලොකු දෙයක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ process එකක් සහ structure එකක් ඔයාලට අනිවාර්යයෙන්ම තියෙනවා නම් පැහැදිලිද එතකොට ඔයාලා වැදගත්ම දෙයක් තමයි මේ පටන් ගන්න මේක මං හිතනවා ඔයාලා තවමත් කරන්නේ නැති පිරිසක් ඇත්තේ කියලා ඒ කියන්නේ බහුතරයා ඒ නිසා මම මේ කියන්නේ මේ විදිහට ඔයාලා සම්පූර්ණ data collect කරලා process එකක් සහ ඔයාලටම ගැලපෙන structure එකක් හරි විදිහට හදාගන්න ඒක ඔයාලගේ trading journey එකේ growth එකට ගොඩක් බලපානවා පැහැදිලිද ඒක අනිවාර්යයෙන්ම පටන් ගන්න නැත්නම් අදම පටන් ගන්න මොකද මේ වීඩියෝ එක කරන්න හේතුව වුණේ trading කරනවා ඔහෙ ආවට ගියාට කරාට තේරුමක් නැහැ මොකද අපි හැමෝටම බලාපොරොත්තු තියෙනවා අනිවාර්යයෙන්ම යම්කිසි සාර්ථක වෙන්න නම් අපි කරන කැපකිරීම අනුව තමයි අපි ඒක රිසල්ට් එකක් ලැබෙන්නේ. එතකොට අපි හරි දෙයක් වෙනුවෙන් තමයි අපි මහන්සියක් වෙන්න ඕනේ. පැහැදිලිද? වැරදි දේවල් පස්සේ ගියොත් එහෙම අපිට මහන්සි වුණාට ඒකෙන් ප්‍රතිඵලයක් නැති වෙනවා. ඒ නිසා තමයි මම මෙච්චර පැහැදිලි කරේ මේ වීඩියෝ එකෙන්. ඔයාලට මේ වීඩියෝ එකෙන් ලොකු දෙයක් ගන්න පුළුවන් වුණා නම් මේකට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, channel එකත් subscribe කරන්න අනිවාර්යයෙන්ම නැවත වතාවක් මේකෙන් ලොකු දෙයක් ගන්න පුළුවන් වුණා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හොඳට අවබෝධ කරගෙන අදම වැඩේ පටන් ගන්න. පැහැදිලිද? එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.